ඉතින් තිස්ස මහරාමේ මගේ අලුත් සංචාරක හෝටලය තිස්ස වයිල්ඩ් හෙවන් සංචාරක හෝටලේ අලුත් වැඩියා කටයුතු අපි දැන් කරගෙන යනවා. අපි නොවැම්බර් මාසයේ පළවෙනිදා පමණ මේක ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ටිකක් බලමු අපේ ඩබල් රූම් එක කන්ඩිෂන්ස් කොහොමද කියලා. මේක රූම් එක කරපු රූම් එකක් නෙවෙයි තාම. හවුස් කීපින් නොකරපු රූම් එකක්. ඉතින් ඉතාමත් සියලුම පහසුකමකින් සමන්විත රූම් එකක්. ඒ වගේම හොඳ විව් එකක් තියෙනවා හැම රූම් එකටම. හොඳ කොරිඩෝවක් තියෙනවා. ඉතාමත් විශාල ඉඩ ප්‍රමාණයක් තියෙන. තාමත් වර්ගඩි ඇත්තටම මේ රූම් එකේ වර්ගඩි 500ක පමණ වර්ගඩි 450කට ආසන්න ප්‍රමාණයක් තියෙන ඉතාමත් හොඳ ඉඩකඩ තියෙන රූම් එකක් තමයි තිස්ස වයිල්ඩ් හෙවන් සංචාරක හෝටලේ තියෙන්නේ. ඒ වගේම බාත්රූම් එක ගත්තත් ෂවර් කියුබිකල්ස් තියෙනවා. එම හොට් වෝටර්. ඉතින් නොවැම්බර් පළවෙනිදා ඉඳන් මේ මාසේ නොවැම්බර් පළවෙනිදා ඉඳන් ඔයාලටත් රූම් එකක් බුක් කරගෙන මෙහෙ තිස්ස සංචාරක හෝටලේ විශේෂයෙන්ම කියන්න ඕනේ අපි මේක කතරගම ප්‍රධාන මාර්ගයට මීටර් 300ක් පමණ ආසන්නයේ තමයි පිහිටා තියෙන්නේ. ඉතින් කතරගම අයටත් ඉතාමත් පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. ඉතින් අලුත් වැඩියා කටයුතු ඉතාමත් ඉක්මනින් අපි අවසන් කර නොවැම්බර් පළවෙනිදා සිට දෙස් විදෙස් සංචාරකයන් සඳහා විවෘත කිරීමට.